රයිට්. ඉතින් අපි මේ වීඩියෝ එකේදී කතා කරන්න හදන්නේ cloth simulation එකක් කරගන්න විදිය සහ ඒක කොහොමද flag එකකට attach කරන්න කියන එක. සරලම ඔයගොල්ලෝ දන්නවා සාමාන්‍යයෙන් ඔය අපි national day කියන්නේ නිදහස් දවස වගේ දවස්වලට ගොඩක් ඇනිමේෂන් වල පේනවා flag එක ඇනිමේෂන් වෙන ඇනිමේෂන්. ඉතින් අපි ඒ වගේ එකක් කරන්නේ කොහොමද කියලා බලමු. මුලින්ම මම මෙතන use කරන්නේ Blender 3.0 කියන version එක. ඉතින් මේක ඔයගොල්ලන්ට download කරගන්න පුළුවන් Blender official website එකේ. ඉතින් දැනට මම මේ තියෙන object ටික මෙතනින් delete කරනවා. එතකොට සාමාන්‍යයෙන් empty document එකක් තමයි මම දැන් අරගෙන තියෙන්නේ. right. ඉතින් අපි මුලින්ම අර flag එකේ බඳ කොටස කියන්නේ අපි අර සාමාන්‍යයෙන් මොකක් හරි පොල්ලක් තියෙනනේ යකඩ එකක් හරි නැත්නම් ලී එකක් හරි. අපි ඉතින් ඒකට normal cylinder එකක් ගමු. මේ විදිහට. right. ඉතින් මේක ඕගොල්ලොන්ට කැමති විදිහකට එඩිට් කරගන්න පුළුවන් ඕගොල්ලොන්ගේ අවශ්‍යතාවය පරිදි. මම මෙතනදී මූලිකවම ફોකස් කරන්නේ අපි කොහොමද flag එකේ අර cloth part එක හරියට හදාගන්නේ කියන එක ගැන. right. හරි. මේ විදිහට edit mode එකේදී අපිට පුළුවන් මේක මේ විදිහට extrude කරන්න. තව ටිකක් මේ වගේ. right. මේ amount එක මේ විදිහට තියලා මම ආපහු object mode එකට යනවා. right. දැන් මගේ cloth එක හදාගන්න හදන්නේ මේ විදිහේ plain object එකක් අරගෙන plain object එක මම scale කරනවා මට අවශ්‍ය ප්‍රමාණයට පොඩ්ඩක් මේ විදිහට. ඊට පස්සේ ඒකේ rotation එක මම මෙන්න මේ විදිහට y එකෙන් 90 හදාගෙන මේ වගේ ප්‍රමාණයක් තියාගන්න. right. මේක තව පොඩ්ඩක් මේ පැත්තට ස්කේල් වෙන්න ඕනේ මෙන්න මේ වගේ. right. හරි. මෙන්න මෙතන පොඩි කොටසක් මම මේ සිලින්ඩර් එක ඇතුළට මේක දාගෙන තියෙනවා. right. හරි. ඔන්න ඔය විදිහට. හරි. ඉතින් දැන් මේක අපිට පාවිච්චි කරන්න පුළුවන් අපේ ඇනිමේෂන් එකට. ඔයගොල්ලෝ මුලින්ම මතක තියාගන්න ඕන දෙයක් තමයි අනිවාර්යෙන් අපි මේ ඔබ්ජෙක්ට් අරගෙන ස්කේල් කරාට පස්සේ ඔයගොල්ලන්ට පේනවා මෙතන ස්කේල් එක රොටේෂන් එක ලොකේෂන් එක වෙනස් වෙලා තියෙනවා. ඒක නිසා අපි ඒ වගේ ලොකේෂන් එතකොට එහෙම නැත්නම් ඒ තියෙන මේ ඇට්‍රිබියුට්ස් ටික ඔක්කොම අපව 0 0 කරගන්න ඕනේ මෙන්න මේ ගානට තියෙද්දි. ඒකට අපිට පුළුවන් ඔබ්ජෙක්ට් වල කියන්නේ මේක ඔබ්ජෙක්ට් මෝඩ් එකේ තියලා මේ ඔබ්ජෙක්ට් එක සිලෙක්ට් කරලා ඔබ්ජෙක්ට් කියන එකට ගිහිල්ලා මෙතන තියෙනවා apply කියන එකේ all transform කියන එක. මම මෙතන shortcut key එකක් දාගෙන තියෙනවා මට ලේසි වෙන්න. ඉතින් ඒක press කරාට පස්සේ object එක මේ ගානටම තියෙද්දි බලන්න මේ හැම එකම default scale එකට යා හදාගන්න. ඒ කියන්නේ software එකට මේ කියනවා අපි මේ size එකෙන් තියෙද්දි මේක default size එක විදියට හඳුන්වා ගන්න කියලා. ඔන්න ඕක තමයි සාමාන්‍ය වෙන්නේ. right. හරි. ඊට පස්සේ මම origin එක මේ විදියට object එකට ගන්නවා. right. හරි. දැන් අපිට තව පොඩි දෙයක් කරන්න තියෙනවා. දැන් මේ plain object එක මේ විදිහට තිබ්බට මේකේ මෙන්න මේක බලන්න ඕගොල්ලෝ. මම මේක edit mode එකට ගිහිල්ලා මෙතන right click කරලා subdivide count එක ගත්තොත් මෙතන subdivide වෙලා නැහැ. කියන්නේ right මේක තනි object එකක් විදිහට තමයි. ඒ කියන්නේ තනි මේකක් විදිහට තියෙන. ඒක නිසා මේක subdivide කරගන්න ඕනේ. මෙතන subdivide කියන එක එකපාරක් දුන්නාට පස්සේ ඕගොල්ලන්ට පුළුවන් මෙන්න මේ පොඩි window එකේ තියෙන මෙතන පොඩි window එකක් තියෙනවා. මේක expand කරගන්න පුළුවන්. මේ number of cuts කියන එකෙන් ඔයගොල්ලන්ට මේක 50ක් විතර දෙන්න පුළුවන්. මොකද මම කියන්නේ ඒ ගාන දෙන්න කියලා. මොකද අපිට මේක simulation එකක් නිසා මේක subdivision count එක වැඩි වුණොත් තමයි අපේ simulation එක ලස්සනට අපිට පේන්නේ. ඉතින් ඒක බලපානවා වාගේ machine එකේ performance වලටත්. ඉතින් පොඩ්ඩක් වාගේ machine එක performance අඩු machine එකක් නම් මේ subdivision count එක පොඩ්ඩක් අඩු කරලා බලන්න ඕගොල්ලන්ට වැඩ කරන amount එක මොකක්ද කියලා. ඉතින් මගේ එකේදී මට මේ 50 කියන amount එක simple handle කරගන්න පුළුවන් මගේ machine එකට. ඒක නිසා ඒක ප්‍රශ්නයක් නැහැ. right. හරි. ඊළඟට දැන් මේක ආපහු object mode එකට තියාගන්න. මෙතනදී අපිට තව පොඩි වැඩක් කරන්න තියෙනවා. මම ඒක ඔයගොල්ලන්ට කියන්නම්. මුලින්ම අපි දැන් මේකේ cloth prefix එක enable කරගන්න ඕනේ. ඒකට මම මේ object එක select කරලා මෙතන තියෙනවා මෙන්න මේ prefix properties කියන එක. ඒකේ cloth කියන එක enable කරගන්නවා. right.
ඊට පස්සේ මම මෙතන මෙන්න මේ තියෙන මේ cloth property preset කියන එකේ cloth preset කියන එකේ මේකේ silk කියන preset එක select කරලා මම මේක එකපාරක් play කරලා බලනවා මෙන්න මේ විදිහට. එතකොට ඔබ බලන්න දැන් ඔන්න simulation එක වැඩ කරන්න පටන් ගත්තා. හැබැයි ඒක දැන් අපිට අවශ්‍ය පරිදි නෙමෙයි වැඩ කරන්නේ නිකම්ම ඔහේ පල්ලෙහාට වැටෙනවා. ඉතින් මේකට හේතුවක් තියෙනවා. මේක සම්පූර්ණ මේ ඔබ්ජෙක්ට් එක ක්ලොත් එකක් විදිහට ගත්ත නිසා දැන් මේකේ ප්‍රිෆික්ස් වැඩ කරන. එතකොට සාමාන්‍යයෙන් ග්‍රැවිටි එක තියෙන නිසා ග්‍රැවිටි එකට මේ ක්ලොත් එක පල්ලෙහාට වැටෙනවා. ඒ වැටෙන වේගයට මේක පොඩ්ඩක් ඇකිලෙනවා. ඒක නිසා තමයි ඔයගොල්ලන්ට අර මේ ඇකිලෙන ගාන පේන්නේ මෙන්න මේ විදිහට. right? ඉතින් දැන් අපි මේක මෙතෙන්ද පින් කරන්න ඕනේ. right? මෙන්න මේ ක්ලොත් එකේ මේ එජ් එක මේ පැත්තේ එජ් එක පින් කරන්න ඕනේ. ඒක නිසා අපි බලමු කොහොමද ඒක පින් කරන්න කියලා. ඉතින් මේ පින් කරන එකට අපිට vertex group එකක් හදා ගන්න ඕනේ. මුලින්ම මම මේ ඔබ්ජෙක්ට් එක පොඩ්ඩක් ස්විච් ඔෆ් කරලා මේක මෙන්න මේ ඇන්ගල් එකට තියා ගන්නවා. තියාගෙන edit mode එකට ගිහිල්ලා පොඩ්ඩක් මේක මෙන්න මේ වගේ zoom කර ගන්නවා. right? zoom කරලා මම මෙතන vertex කියන එක select කළා. මේ vertex selection option එක මේ on කරලා මම මේකේ අවසාන edge තුන මේ lines තුන select කරගෙන මම යනවා මෙතන තියෙනවා object data properties වල vertex groups හදන්න පුළුවන් මට. මම දැන් මේ select කරලා තියෙන vertex ටික මම එක group එකකට select කරගන්නවා. select කරලා මම මෙතනින් add කරනවා. add කරලා මම මේක pin කියලා නම් කරනවා. නම් කරලා මේ select කරගත්ත vertex ටික මෙතන තියෙන මේ group එකට assign කරනවා. ඔයගොල්ලන්ට ඒක බලා ගන්න පුළුවන් හරියට ඒක assign වුණාද කියලා. මේ deselect කියන එක දුන්නාට පස්සේ මේක group එක select කරලා deselect කියන එක දුන්නාට පස්සේ ඒ ටික select වෙලා නැති වෙන්න ඕනේ. select කියන එක දුන්නාට පස්සේ ඔයා assign කරලා තියෙන විදිහට මේ group එක select වෙන්න ඕනේ. right. දැන් ඔයා ඒක හරියට කරගත්තා නම් ආපහු ඔයාලට පුළුවන් object mode එකට යන්න. ගිහිල්ලා object එක select කරන්න. select කරලා ආපහු ඔයාගේ cloth properties වලට යන්න. ගියාට පස්සේ මෙතන තියෙනවා shape කියලා වෙනම tab එකක්. ඒ shape කියන එකේ pin group කියලා option එකක් තියෙනවා. මෙන්න මේ pin group එකේ ඔයා pin කියන එක select කරන්න. right? දැන් බලන්න මොකද වෙන්නේ. දැන් අපි අර select කරගත්ත vertex group එක pin group කියන එකට දුන්නාට පස්සේ එයා ඒ ටික සම්පූර්ණයෙන් pin කරගන්නවා. හිතන්නකො සාමාන්‍යයෙන් දැන් අපි මොකක් හරි cloth එකක් අරගෙන මොකක් හරි ස්ටේප්ලර් එක කියන්නේ මොකක් හරි ඔබ්ජෙක්ට් එකකට තියලා එක තැනකින් ස්ටේප්ලර් එකක් ගහලා අනිත් ටික ඔක්කොම අතාරිනවා. එතකොට වෙන්නේ එතන විතරක් අර ඔබ්ජෙක්ට් එක රඳවගෙන අනිත් ටික ඔක්කොම පල්ලෙහාට කඩා හැලෙනවා. අන්න ඒ වගේ දෙයක් තමයි මෙතනත් වෙන්නේ. ඉතින් අපි මේක පාවිච්චි කරලා අපිට පුළුවන් මේක පින් කරලා තියාගන්න මේ තියෙන මෙන්න මේකට. හරි? ඉතින් දැන් අපේ ඇනිමේෂන් එකට අවශ්‍ය කරන විදිහට අපි cloth එක හදාගත්තා. right? මෙන්න දැන් මේ cloth එක ඒ විදිහට වැඩ කරනවා. හැබැයි ඔයගොල්ලන්ට පේනවා මේක නිකන් පික්සල් කැඩලා වගේ ප්‍රමාණයක් පේනවා. ඉතින් අපි බලමු මේ ටික fix කරගන්නේ කොහොමද හරියට කියලා. දැන් අපි ඊටු ටිකත් බලමු. මේක select කරන්න. select කරාට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් මෙන්න මේ විදිහට තියෙද්දි right click කරලා shade smooth කියන එක දෙන්න. එතකොට මේක තව ටිකක් smooth වෙනවා. ඔයගොල්ලන්ට මෙන්න මේ වගේ smooth එකක් බලා ගන්න පුළුවන්. ඔයගොල්ලන්ට ඕනෙම නම් තව අපිට පුළුවන් මෙතෙන්ද subdivision surface කියන modify එක add කරන්න. එතකොටත් මේක තව එක level එකක් smooth වෙන්න පටන් ගන්නවා. right. හරි. දැන් ඉතින් මේකේ අපිට අවශ්‍ය කරන විදිහට තව fine tune කරගන්න පුළුවන් මේ cloth property එකට ගිහිල්ලා prefix වල. ඉතින් මේකේ තියෙනවා quality step එක තව 10ක් කියන එක දෙන්න පුළුවන්. ඊට පස්සේ මේකේ තියෙන ගොඩක් දේවල් ඕගොල්ලන්ට බලලා තව ඉස්සරහට මේ තියෙන parameters වෙනස් කරලා ඕගොල්ලන්ට අවශ්‍ය කරන විදිහට මේක හදාගන්න පුළුවන්. හැබැයි දැන් මම තව දෙයක් ඕගොල්ලන්ට පොඩ්ඩක් කියලා දෙන්නම්. මෙතනදී අපිට wind එක ඕනේ. wind effect එක නැතුව මේ animation එක හරියට වැඩ කරන්නේ නැහැ. මොකද දැන් මේක පල්ලෙහාට වැටෙනවා. පල්ලෙහාට වැටුණාට පස්සේ ඒ වැටුණ විදිහටම ඔහේ තියෙනවා. දැන් මේක සාමාන්‍යයෙන් අපි එළියේ කොහේ හරි තැනක තිබ්බනම් මේක හුලඟට හෙලවෙන්න ඕනේ. අන්න ඒ effect එක හදාගන්නේ කොහොමද බලමු. blender වල මේකට තියෙනවා add කියන එකේ force field කියන එකේ wind කියලා option එකක්. right? මේ wind කියන එක ඔයගොල්ලන්ට පුළුවන් දැන් මෙන්න මේ විදිහට මෙන්න මෙතෙන්ට වැටුණට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් ඒක පොඩ්ඩක් මෙන්න මේ විදිහට අරගෙන rotation එක මෙන්න මේ වගේ චුට්ටක් හදාගන්න. හරි? මෙන්න මේ පැත්තට.
බලන්න මේ ඊතලයෙන් ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන් එක රයිට් ඔන්න ඔය විදිහට තියාගෙන ඔයගොල්ලෝ දැන් මේ ඔබ්ජෙක්ට් එක සිලෙක්ට් කරනකොට මෙතන ඒකේ ප්‍රොපර්ටිස් ටික වැටෙනවා මෙතන ස්ට්‍රෙන්ත් එක ඔයගොල්ලෝ 12000ක් විතර දීලා බලන්න රයිට් දීලා දැන් අපි මේ ඇනිමේෂන් එක ප්ලේ කරලා බලමු බලන්න හරි බලන්න දැන් ඒකේ අර වින්ඩ් එක පවර්ෆුල් වැඩි මම මෙතන මේක 8000ක් විතර දෙනවා දීලා හපම මම මේක මුලින් ඉඳන් ප්ලේ කරනවා ඒත් එක පොඩ්ඩක් වැඩි මම මෙතන 500ක් දීලා බලමු right මම හිතනවා අපිට පොඩ්ඩක් තව ඒත් වින්ඩ් එක වැඩි මේකේ හරි දැන් අපිට අවශ්‍ය කරන ගානට මම හිතන්නේ මේක හැදිලා තියෙනවා ඕනේ නම් ඉතින් මේක තව පොඩ්ඩක් ඇඩ්ජස්ට් කරගන්න පුළුවන් ඕගොල්ලන්ට කැමති ප්‍රමාණ වලින් ඉතින් අපි බලමු මැටීරියල් එකක් කොහොමද මේකට අසයින් කරන්න කියලා මගේ පරණ වීඩියෝස් බලුවොත් ඕගොල්ලන්ට ඒක ගැන හරිය අවබෝධයක් ගන්න පුළුවන් ඔමුණත් අපි මේකෙදි බලමු කොහොමද මේකට දැන් මැටීරියල් එකක් අසයින් කරන්න කියලා right මම මෙතෙන්ද කලින් ඩවුන්ලෝඩ් කරගත්ත ඉමේජ් එකක් තියෙනවා අපේ ෆ්ලැග් එකේ ඉතින් මම මේක 0 වලට යනවා 0 වලට ගිහිල්ලා මෙතනින් මම සිලෙක්ට් කරගන්නවා ෂේඩ් එඩිටර් එක මෙන්න මේ වගේ ඊට පස්සේ මම මේකට අලුත් මැටීරියල් එකක් අසයින් කරගන්නවා right හරි ඉතින් පරණ වීඩියෝස් වල මම කියලා දීලා තියෙනවා node wrangler add-on එක කොහොමද enable කරගන්නේ කියලා ඉතින් ඒ නිසා මම ඒක ආයෙ දැන් මෙතන කියන්න යන්නේ නැහැ දැන් මෙතනදී මම control T press කරලා මගේ node wrangler add-on එකෙන් මම download කරගත්ත image එක මෙතෙන්ද ගන්නවා මෙන්න මේ විදිහට right හරි දැන් මට මේ image එක ඇවිල්ලා තියෙන්නේ දැන් මම material preview එකට ගියොත් මෙන්න මේ විදිහට තමයි flag එක පේන්නේ right ඉතින් මෙතන UV editor කියන එකට ගිහිල්ලා මට පුළුවන් දැන් flag එක මෙන්න මේ විදිහට මේකේ UV එක හදාගන්න material preview එක පොඩ්ඩක් enable කරගමු right හරි මම මෙතන දැන් මේ select කරනවා මේ සේරම select කරලා මෙතන right click කරලා face mode එකේ තියලා UV එක project from view කියන එකට දෙනවා. දුන්නාට පස්සේ මෙතන එනවා මට මේ වගේ UV එක. දැන් මම මේක මේ කොඩිය ගන්නට ස්කේල් කරගන්නවා. එන්න මේවා හරි right ඉතින් මේ වගේ තමයි අපිට දැන් image එක ඇවිල්ලා තියෙන්නේ ඉතින් ඔයාලට දැන් පුළුවන් material එක වෙනස් කරගන්න parameters වලින් මේ වගේ metallic look එක පොඩ්ඩක් වැඩි කරනවා roughness එක වැඩි කරනවා මේක හොඳටම අපිට බලා ගන්න පුළුවන් අපේ animation එක play වෙනකොට මේ parameters කොයිතරම් අපිට වෙනස් කරන්න ඕනද කියලා දැන් අපි බලමු මෙතනදී roughness එක වැඩි කරනකොට මෙන්න මේ වගේ look එකක් එනවා. ඉතින් ඔයාලට පුළුවන් මේක ඔයාලට ඕන ගානට හදාගන්න. මම මේ metallic එක ඔය ගානට තියලා specular එක තව පොඩ්ඩක් අඩු කරනවා. right. roughness එක තව පොඩ්ඩක් මෙන්න මේ ගානට වගේ වැඩි කරලා processing වල මම මෙතන ambient occlusion එක on කරනවා bloom එකත් පොඩ්ඩක් on කරනවා. right. හරි දැන් අපිට අවශ්‍ය කරන විදිහට මැටීරියල් එක අවිලා දිනවා දැන් ඕගොල්ලන්ට බලන්න පුළුවන් ඕගොල්ලන්ගේ ඇනිමේෂන් එක මෙන්න මේ වගේ තමයි වැඩ කරන්නේ ඉතින් මේ විදිහට ඕගොල්ලන්ට කැමති විදිහට පැරාමීටර්ස් වෙනස් කරලා එතකොට වින්ඩ් එකේ ස්ට්‍රෙන්ත් එක වෙනස් කරලා ඕගොල්ලන්ට කැමති විදිහට මේක වෙනස් කරගන්න පුළුවන් මම හිතනවා අද ටියුටෝරියල් එක ඕගොල්ලන්ට වැදගත් නැති කියලා ඉතින් එහෙමනම් මේ වගේ අලුත් තවත් වීඩියෝ එකකින් ආයෙත් අපි හම්බෙමු හැමෝටම සුබ දවසක්